සුබ දවසක් වේවා. එහෙනම් ඔයා අදත් පිළිගන්නවා අපේ ටෙක් LK YouTube channel එකට. ඔයාලා thumbnail එකේ දැක්ක විදියටම අද කරන්නේ ෆ්‍රී ඉන්ටර්නෙට් යන විදියක් ඔයාලට කියලා දෙන එක. එහෙනම් අපි වීඩියෝ එකේදී හම්බෙමු. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වගේ වීඩියෝ ඉස්සරහටත් මම දානවා. ඒවා ඔයාට නොටිෆිකේෂන් එකකින්ම ගෙන්න ගන්න පුළුවන් එතකොට. හරි, ඔයා මුලින්ම කරන්න ඕනේ මේ Netmod කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එක. ඒක Play Store එකේ තියෙනවා. මං ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඒකෙන් ඔයාලට පුළුවන් මේ Netmod කියන ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි. දැන් ඔයා මේ Netmod කියන ඇප් එක ඕපන් කරගන්න මෙහෙම. ඔව්, ඕපන් කරාම මෙන්න මේ විදිහට තමයි අපිට පේන්නේ. අපි දැන් බලමු මොකද කරන්න කියලා. මේක ඇතුලේ නම් එහෙම කරන්න දෙයක් නෑ. ආයෙත් මෙතනින් බැක් වෙලා ඔයාට මං දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ WhatsApp channel එක ලින්ක් එක. ඔයා මුලින්ම මේ WhatsApp channel එකට එන්න. හරි. මෙන්න මෙහෙමයි මේ channel එක පෙන්නන්නේ. දැන් මෙතන මං දාලා තියෙනවා මේ වගේ ලින්ක් දෙකක්. පේනවද ඔයාලට? මේකේ පළවෙනි එකේ තියෙනවා Mobitel Zoom 222. 222 කියන්නේ මේ 222 පැකේජ් එක. ඔයාට මේ පැකේජ් එක ඇක්ටිව් කරලා තියෙනවා නම් මේ ලින්ක් එකෙන් ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ ඩයලොග් වල 348 කියන පැකේජ් එක. මේකෙන් ඔයාලට පුළුවන් ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න ඩයලොග් එකට. මම මේ වගේ තව පැකේජ් වල ලින්ක් දාන්න. දැන් මගේ තියෙන්නේ Mobitel SIM එක. Mobitel 222 package එක මං දාලා තියෙන්නේ. ඒ හින්දා මම මේ විදිහට මේ ලින්ක් එක කොපි කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පේනවද මේ ලින්ක් එකේ අර Mobitel කියලා ගැටෙන්නේ? අන්න ඒ කොටස මෙන්න මෙහෙම අයින් කරගමු. ඒ කොටස මෙහෙම අයින් කරගෙන ඊට පස්සේ මුළු ලින්ක් එකම දැන් කොපි කරගන්න. මෙහෙම ලින්ක් එකම කොපි කරගන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ ආයෙත් අර Netmod කියන ඇප් එකට. Netmod එකට ගිහිල්ලා ඔයාට පේනවද මෙතන උඩ තියෙනවා මේ ටූල් සෙට් එක. එතන මේ තුන්වෙනියටම තියෙන එක පේනවනේ. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම පෙන්නනවා. ඔයා ඊට පස්සේ මෙතන ටික් එක ඔන් කරගෙන ඊට පස්සේ මෙතන ඉම්පෝට් කියන එක ඔබන්න. ඉම්පෝට් කියන එක එබුවාම මෙන්න මේ විදිහට අපේ ෆයිල් එක අපේ ඇප් එකට ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන පුංචිම පුංචි දෙයයි. ඊට පස්සේ ඔයා මෙතන පල්ලෙහා තියෙන ප්ලේ බටන් එකක් පේනවද? ඒකෙන් තමයි අපේ VPN එක ස්ටාර්ට් කරන්නේ. ඔයා මේ ප්ලේ බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාගෙන් නොටිෆිකේෂන් ඇක්සස් ඉල්ලනවා. ඔයා පළවෙනි පාරට නම් මේ ඇප් එක ඔන් කරන්නේ. මෙතනින් මේ නොටිෆිකේෂන් ඇලෝ දෙන්න. ඊට පස්සේ පේනවද ඔයාට අපි VPN එක කනෙක්ට් වුණා. මෙතනින් ඔයාට පේනවා ටයිම් එකකුත් යනවා. හරි, මම මේ විදිහටම Chrome open කරගන්නවා. ඊට පස්සේ අපි මොනවා හරි සර්ච් කරලා බලමු. මම මේ ශ්‍රී ලංකා කියලා ගහලා සර්ච් කරනවා. ඔයාට පේනවා ලොකු ස්පීඩ් එකකින් මේ සර්ච් වෙනවා. ඒ කියන්නේ අපිට ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න පුළුවන් මේ විදිහට Mobitel එකෙන් මම දාලා තියෙන 223 පැකේජ් එක. තමයි ඕක දෙයක් කරන්න. මේ දාලා තියෙන ලින්ක් සතියකින් එක්ස්පයර් වෙනවා. ඒ කියන්නේ මේ ලින්ක් වැඩ කරන්නේ නෑ. මං ඒ සතිය ඉවර වෙනකොට අලුතෙන්ම ලින්ක් දානවා. එතකොට පුළුවන් ඒ ලින්ක් ඇඩ් කරගෙන ආයෙ ඔයාට ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න. ඒ නිසා මගේ චැනල් එක ෆලෝ කරලා තියාගන්න. ඔයාලට අලුතෙන්ම ලින්ක් දාපුවාම ඉක්මනටම ලබා ගන්න පුළුවන් ඒක.